13 වන දකුණු ආසියානු ක්‍රීඩා උළෙලේ පදක්කම් පිට පදක්කම් ශ්‍රී ලංකා ක්‍රීඩක ක්‍රීඩිකාවන් දිනා ගනිද්දී බොහෝ දිනකට ඊළඟ ප්‍රශ්නගත කාරණාව බවට පත් උනේ නේපාලයේ කත්මන්ඩු නුවර සහ පොකරා නුවරට පැමිණි ක්‍රීඩක ක්‍රීඩිකාවන් උණ රෝගී වැළඳීමෙන් සහ විවිධාකාර හේතු නිසා රෝහල්ගත වුණා කියන කාරණාව සමාජගත වෙලා තිබුණා. කෙසේ වෙතත් අපි මේ පිළිබඳව සත්‍ය තත්ත්වය සොයා බලන්නට තීරණය කළා. ඒ අනුව ඩෙංගු උණ රෝගය වැළඳීම හේතුවෙන් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 7 දෙනෙකු නේපාලයේදී රෝහල් ගත කරනවා. එයිදී පොකරා නගරයේ ක්‍රීඩා උළෙල සඳහා සහභාගී වී සිටි ක්‍රීඩිකාවක් අසාධ්‍ය තත්ත්වයෙන් පසු වුණා. ඉන් පසු ඇය ගුවන් මගින් කත්මන්ඩු නුවර දක්වා රැගෙන විත් ඇයට ප්‍රතිකාර සිදු කළා. මේ වන විට ඇය ක්‍රමිකව යථා තත්ත්වයට පත්වෙමින් සිටින බව තමයි ශ්‍රී ලංකාවේ වෛද්‍ය කණ්ඩායම අපත් සමග සඳහන් කළේ. ඒත් එක්කම ඩෙංගු උණ රෝගය වැළඳීමෙන් 7 දෙනෙකු රෝහල් ගත කර තිබුණා. ඒත් එක්කම පාපැදි තරඟ අතරතුර සිදු වූ අනතුරකින් එක් ක්‍රීඩකයෙකු ඇතුළත් කොට තිබුණා. යනුව සමස්තයක් විදිහට මේ පැමිණි ක්‍රීඩක ක්‍රීඩිකාවන් 8 දෙනෙකු රෝහල් ගත කර තිබුණු අතර ඉන් 2 දෙනෙක් මේ වෙද්දී සුවාතට පත්වෙමින් යලිත් ඔවුන්ගේ නිවාසිකාගාර සඳහා පිටත්ව ගොස් තිබෙනවා. රාජ්‍ය මාත්‍ය දුමින්ද දිසානායක මැතිතුමන් නේපාලයේ කත්මන්ඩු නුවර 13 වන දකුණු ආසියානු ක්‍රීඩා උළෙල සඳහා පැමිණියා. එතුමන් කත්මන්ඩු ජාත්‍යන්තර ගුවන් තොටුපළින් පැමිණීමෙන් අනතුරුව කෙලින්ම ගමන් කළේ රෝහල වෙත. රෝහලේ සිටින අපේ ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ සුවදුක් විමසීමෙන් අනතුරුව ඊයේ රාත්‍රියේදී අපි අමාත්‍යතුමන් සමග සාකච්ඡා කළා. එහිදී අමාත්‍යතුමන් දැක්වේ මෙවන් අදහසක්. ශ්‍රී ලංකාව නියෝජනය කරලා ක්ලෝසිං සෙරමනිට සහභාගී වෙන තමාවේ මොද ලබන වර්ෂයේදී මේ ක්‍රීඩා තරඟාවලිය ලංකාවේ පවත්වන නිසා සත්කාරක රට විදිහට ශ්‍රී ලංකාවට කුඩිය බාර දෙන්න නියමිතයි. මේ ක්‍රීඩක ක්‍රීඩිකාව උශාල දක්ෂතා දක්වලා තියෙනවා. ඒ සියලු දෙනාටම සුපදණ්ඩත් ඒ වගේම ක්‍රීඩාව නගා සිටීම සඳහා ඒ අවශ්‍ය ආණ්ඩුවේ සහයෝගය ආණ්ඩුවේ නියෝජනය ලබා දෙන්න.